Welcome to EPAL channel. EPAL guidance third episode එක limited series එකේ මේකේ දැන් එතකොට පටන් අරගෙන මාසයක් ගිහිල්ලා කියලා හිතන්න. අන්න ඒ වගේ කට්ටියක් ඉන්නේ එතෙන් දැන්. ඉතින් කෙනෙක් පටන් අරගෙන ඉන්නවනම් සත් දෙකක් ගිහලා ප්‍රශ්න නැහැ. එයාත් ඒ මාසයක් ගිය විදියට හිතුවොත් එයාට පුළුවන් වෙයි මේකෙන් ගොඩක් දේවල් ගන්න එයාගේ selling ලයිෆ් එකට selling පටන් අරගෙන යනකොට. ඒකට තාමත් අපි beginner තැන ඉන්නේ. මම කොටස් තුනකට කඩන්න කියලා හිතියා. හැබැයි කොටස් කිහිපයක් එකතු වෙයි. මොකද තව guidance දෙන්න ඕන කියලා හිතුන නිසායි. ඉතින් මම හිතනවා මේක valuable වෙයි කියලා හැම කෙනෙක්ටම. පුළුවන් තරම් දිගට මම මේ කරගෙන යන්නම්. හැබැයි limited series එකක් වෙයි. එකතු වෙන දේවල් එක මම ඒක continue කරන්නම්. හැකි විදියට. Right. 1 month on the road. මේ ගමනේ මාසයක් හිටිය කියලා හිතන්නකෝ. එතකොට මොනවද කරලා තියන්නේ? අන්න ඒ වගේ කෙනෙක් ඉන්නවනම් හරියටම සූටබල්. ඊට අමතරව පටන් ගන්න කෙනෙකුට නම් හොඳ පන්නරයක් ගන්න පුළුවන් වෙයි. ඒ වගේම කියන්න තියෙන්නේ අර දෙවෙනි account එක හදලා, තුන්වෙනි account එක හදලා, හතරවෙනි account එක හදන කෙනෙක්ටත් ඒක අලුත් අත්දැකීමක්. මොකද එයාව eBay එකෙන් දකින්නේ මේ විදිහට තමයි. අලුතෙන් එන සෙල්ලර් කෙනෙක් විදිහට. right. මෙන්න මේ අවස්ථාවේදී ඉන්නකොට හැමෝටම තියෙන ගැටලුව තමයි views නැහැ, impressions නැහැ. ඕකට අනිවාර්යයෙන්ම මුහුණ දෙන්න වෙනවා. එතකොට කෙනෙක් දැන් පටන් ගන්න කෙනෙක් කරගෙන ගිහිල්ලා ගොඩක් කට්ටිය දැන් මගේ group එකෙත් තියෙනවා වෙන groups වල හැමතැනම කියනවා views හොඳට තියෙනවා impression හොඳට තියෙනවා sale හොඳට එනවා screenshot දානවා තියෙනවා. ඔබව එතනට ගිහිල්ලා ඔබව compare කරන්න යන්න එපා සංසන්දනය කරන්න යන්න එපා. ඔබට ඇත්තටම views නැති වෙන්න ඕන. ඔබ මාසයක් හිටිය කියලා ඔබට මේ මහ ලොකු views ප්‍රමාණයක් ලැබෙන්නේ නැහැ. ඒකට තියෙනවා මේ තියෙන විදිත් තියෙනවා. මොකද ඔබට ලැබෙන්නේ තුනක් කියන්නේ listings තුනක් නම් ඔබට views ප්‍රමාණය අඩුයි. ඒක හැටියක්. ඉතින් කොයි මොහොතකවත් හිතන්න යන්න එපා. impressions අඩු වෙනවා. ඉතින් මේ මොහොත වෙද්දී මාසයක් යනවා කියන item limit එක ඔයාගේ increase වෙලා තියෙන්න ඕන item 10කට minimum. එහෙම වෙලා නැත්නම් එහෙනම් ඔයා බලන්න ඔයා තාම ඉන්නේ මේ channel එක පටන් ගද්දිත් කියන්නේ තී දවස්වල direct shipping වලින් පටන් ගන්න කියන methods වල තාම ඉන්නේ. මේ methods ටිකක් වෙනස් වෙලා තියෙනවා දැන්. එතකොට ඔයා direct shipping methods වලින් පටන් ගන්න direct shipping item එක දැම්ම ප්‍රශ්න නැහැ. දැන් ඒ වලින් වෙනස් වෙලා drop shipping item වලට ගියාට පස්සේ ඔයා item විකුණන සම්භාවිතාවය වැඩි වෙන්න ඔයාගේ limit එක enhance වෙනවා. right සමහර accounts වලින් enhance වෙන්නේ නැති accounts උත් තියෙනවා. ඒවා බලන්න ඕන මොකද කියලා. ගොඩක් බහුතරයක් enhance වෙනවා. ඒ enhance වෙනවා කියන auto enhance වෙනවා කියන්නේ ඔයාට හොඳයි account එකට at least ඒක 10ක්වත් තිබිය යුතුයි. right ඒ 10ක් තියෙනවා කියන්නේ ඔයාට කරන්න දේවල් ගොඩක් තියෙනවා. ඒ කියන්නේ මම තව ඉස්සරහට ගියද්දි කියන්නම් fixed format auction format හැම එකටම යන්න පුළුවන්. ඒක සමහර ලාට මාසෙට දෙපාර තුන්පාර වැඩි වෙන අවස්ථා තියෙනවා. ඒකට හොඳ impressions views ලැබෙනවා. එහෙනම් ඔබ මෙතන ඉන්නේ no views no impressions නම් ඔබේ item quantity එක තාම 3 නම් ඔබ තව දුරටත් බලාපොරොත්තු වෙන්න එපා මේක වැඩි මේ views impressions එනවා කියලා ඔබ නැවතත් උත්සාහ කරන්න auction එකම යන්න. ඒකට කාලයයි මාසයක් දෙකක් යයි ඒක එන ප්‍රවණතාවය කියන්නේ එන විදිය අනුව තමයි තීරණය වෙන්නේ. ඉතින් impressions අඩුයි කියන්නේ views කොහොමදත් අඩු වෙනවා selling quantity එකත් අඩුයි listing quantity එක අඩු නිසා. ඒක නිසා මේක ප්‍රශ්නයක් කරගන්න එපා. ඒක හැමෝටම පොදු දෙයක්. වැඩි කරගන්න කතා කරලා දාගන්න යන්නත් එපා. ඒගොල්ලොම රෙක්ටිෆයි කරලා impression traffic රෙක්ටිෆයි කරලා වැඩි කරන එක තමයි හොඳම දේ වෙන්නේ. right item limit එක 10ක්වත් තියෙනවා නම් minimum දැන් ඔයාට පුළුවන් ගොඩක් දේවල් කිරීමේ ආරම්භය දැන් පටන් ගන්න. ගොඩක් දේවල් වලට මූලිකත්වය ලැබෙන්නේ මෙතනින්. මූලික අඩිතාලම දාගන්නේ මෙතනින්. මොනවද? run auction 70%. 10ක් තියෙනවා නම් ඒ කියන්නේ minimum 7ක්වත් auctions දාන්න ඕන මාසෙට. මාස ලැබෙන quantity එකකින්. ඒ කියන්නේ 7ක් sell වෙනවා. 7ට impressions views අපි හිත minimum 10 ගානේ තිබ්බොත් views 70ක් වෙනවා. ඒවා වදිනවා කියන්නේ views වදිනවා කියන්නේ කතාන භාෂාවෙන් වදිනවා කියන්නේ ඔයාගේ listing enhancement එක තවත් එකක් හත ළඟයි කියන එක. ඉතින් 70% run කරන්න 70% run කරනවා කියලා මේ කුණු කොල්ලේට එහෙම දාන්න නෙමෙයි. ඔයා පළවෙනි තුන විකුණලා වැඩි කරගත්ත කියන්නේ පළවෙනි step එක හරියි. දැන් දෙවෙනි ස්ටෙප් එකේදී ඉතින් එහාට යනවා කියන්නේ ඔයා ફોකස් කරගන්නයි ඔයාට තේරෙන්න ඕන රයිට් මොනවාද ඔඩියන්ස් එක දැන් ඉන්නේ මොන වගේ ඔඩියන්ස් එකට ඔයා දෙන්නේ රයිට් 70 ඔයා 7ක් විකුණනවා නම් 7න් දෙකකට පාඩු ලැබුවා 5කට ඔයා ලාභ ලැබිය යුතුයි අඩුම ගානේ ඩොලර් 7 එකක්වත් අපි තාම මේ මිලියන ගණන් හොයන්න ඩොලර් 1000ක් හොයන්න එහෙම නෙමෙයි අපි තාම මේ 7 ඩොලර් එක හොයන මට්ටමේ තාම ඉන්නේ ඔන්න ඔතන තමයි කට්ටිය වරද්ද ගන්නෙ ලිස්ටිං එන්හාන්ස් වුණා කියලා ලොකුවට දාගන්නවා අයිටම්ස් විකිනෙන්නේ නැහැ ඉතින් තමන්ම තමයි තමන්ගේ මේ ප්‍රෝග්‍රස් එක නැති කරගන්නේ වෙන කවුරුත් නෙමෙයි තමන්ට හරියාකාරව හිතා ගන්න ඕන රයිට්
මේක එන්හාන්ස් වුණා මම තවත් පොයක ඉන්න ඕන. තවත් පොඩ්ඩක් ඉවසන්න ඕන. ඉවසන් යනවා නම් ඔයාටම තේරෙයි මොන අවස්ථාවේදී හයි එන්ඩ් යන්න ඕන කියලා. ඒක මම ඉස්සරහා ගයිඩ්නස් වලත් කියලා දෙන්නම්. රයිට් ඔක්ෂන් 170ක් රන් වෙනවා කියන්නේ ක්‍රවුඩ් එක එනවා. දවස් 7කට ඔක්ෂන් 7ක් දාන්න පුළුවන් කියන්නේ දවස් 7කින් අයිටම් 7ක් සෙල් වෙනවා කියන එක. ලාභය නෙමෙයි මම කියන්නේ සෙල් වෙනවා කියන එක. ලාභය ගැන මෙතන මම කිව්වා අඩුම ගානේ දෙකක්වත් පාඩු ලබනවා නම් 7ක්වත් යන්න ඕන වාසි ලබන්න ඕන. රයිට් ඔක්ෂන් 7න්. රයිට් ඊට පස්සේ තුනක් ඉතුරු වෙනවනේ. ලිස්ටිං 7ක් 10න් 7ක් දානවා නම් ඔක්ෂන්ස් තුනක් ඉතුරු වෙනවා. ඔන්න තුනෙන් එන්ටර් වෙන්න $30යි $60යි කියන මාකට් එකට ෆික්ස් ෆෝමැට් වල. ඒ කියන්නේ one quantity. එක quantity එකක item එකක් දාන්න 30 හරි කමන්නේ 40 50 60 ඇතුළත 60ට වැඩි දාන්න යන්න එපා. 30ක් 30 ඔය වගේ එකක් දානවා නම් ගොඩක් හොඳයි. එක තුනකට කඩලා දානවා නම් 31යි 41යි 50 හරි 60 හරි එකක් දාන්න. එතකොට ඔන්න ඔය ලිස්ටින්ග්ස් වලට ඒ කියන්නේ views වදිනවා. මොකද ඔක්ෂන්ස් වලට 70%ක් එන කට්ටිය ඔකත් බලනවා. මොනවාද මෙයාගේ තියෙන්නේ කියලා. ඒකට සිමිල් එකක් දාගත්තොත් හොඳයි. නැත්තම් පොඩ්ඩකට වගේ එක කැටගරි එකක් චේන්ජ් කරත් ප්‍රශ්නයක් නැහැ. ওই තුනෙන් එකක් තියෙනවා එකක් හෝ දෙකක් තියෙනවා කොහොමටත් මේ ඔක්ෂන් එක කරන කැටගරියට සමාන එකක් හරි සබ් කැටගරි එකක් හරි ඊට හාත්පස වෙනස් එකකුත් දාලා තියන්න. ඒක හයි එන්ඩ් එක ඒ කියන්නේ වාගේ තියෙන වැඩිම මේ amount එක උනට ප්‍රශ්න නැහැ $61. ඒවටත් හිට්ස් වදිනවා. ඔන්න ඔය වදින ෆික්ස් ෆෝමැට් ලිස්ටිං තුන තමයි ඔයාගේ ඉදිරියට එන ෆික්ස් ෆෝමැට් ක්‍රවුඩ් එක නිර්මාණය කරන්නේ. මේක ස්ටෝර් එකෙන් ස්ටෝර් එකට වෙනස් වෙනවා. මොකද ඕල්රෙඩි කෙනෙක් සෙල් කරලා තියෙනවනේ. දැන් මේ පටන් ගන්න කට්ටිය ඉන්නේ කතා කරන්නේ. ඒතකොට පටන් ගන්න කට්ටිය කතා කරන ඔය පාත් එකට යනවනම් කවදාකවත් වරදින්නේ නැහැ. රයිට් වැරදි රෙප්ලිකා විකුණලා හරි නැත්තම් ඉවසීම නැතුව ගියොත්. ඉවසීමෙන් ඕක යනවනම් අනිවාර්යයෙන්ම හිට්ස් වදිනවා. හිට්ස් කියන්නේ සේල්ස්. රයිට් ඔන්න ඔය ටික හිමීට යනකොට මම තව දෙයක් මෙතනට ඇඩ් කරලා කියන්නම්. ඔය ටික හිමීට යනකොට අපි හිතමු ලිස්ටිං එන්හාන්ස්ඩ් එක වුණා කියලා 100ට. ඔන්න 100ට ගියාට පස්සේ ෆික්ස් ෆෝමැට් එකේ ඔයාගේ පළවෙනි තුන වගේම ඒ වගේ අපි ගන්න පැටව ගහනවා වගේ 30ක් ඕනනම් දාගන්න පුළුවන් ෆික්ස් ෆෝමැට්. හොඳ ක්‍රවුඩ් එකක් ඔයාගේ නොදැනුවත්වම හැදිලා තිනවා මේ කාලේ එනකොට. ඒ කියන්නේ අපි හිතමු මාස 2 3 යනකොට හොඳ ක්‍රවුඩ් එකක් ඉන්නවා. එතකොට ඔය 30 60 300 600 කරගන්න පුළුවන්. අයිටම් වැලියු එක. එතකොට හිතන්න පටන් ගද්දි බොහොම සුළුවෙන් පටන් ගත්තා. ඊට පස්සේ පොඩ්ඩක් වැඩි කරගත්තා. ඊට පස්සේ යද්දි හොඳ ආකාරයෙන් වැඩි කරලා ඊට පස්සේ ඕන ඊටත් එහා යන්න පුළුවන් ඔයාගේ. එතකොට කැපිටල් එක බලා ගන්න වීක්ලි පේ අවුට්ද ඩේලි පේ අවුට්ද කියලා බලා ගන්න පෙවණේ කි අන්න ඒවත් එක්ක. දැන් පටන් ගන්න කටට ඒ ටික ඔලුවට ධාරණය කරගෙන අමාරු වෙයි. ඒ කියන්නේ හිතන්නේ නැම පොඩි මේ ඉස්සරහට යන දේවල් ටිකක් කිව්වේ. රයිට් 30 60 ලිස්ටින්ග්ස් තියෙනකොට ඒවටත් හිට්ස් වදිනවා. ඒවට සේල් ප්‍රමුඛත්වය දෙන්න යන්න එපා දැනටත්. තාම මේ මන්ත් එකක් එහාට ගිහිල්ලා බොහොම සුළුවෙන් සෙල් කරන කට්ටියක්. රයිට් එතකොට සමහරලාට Payoneer එකේ pay out hold එකත් ඔන්න දැන් ඉවර වෙන්න යන්න පුළුවන්. එතකොට ඒවත් මේව කරගන්න තමයි එකක් දෙකක් දාන්නේ. එකක් දෙකක් හෝ සෙල් වුණොත් එතකොට pay out hold එකත් හිමීට හැදෙන නිසා. රයිට් දැන් ඔයා මේක කරගෙන යනකොට දැන් මාසෙකමාර දෙක යනකොට ওই කාලේ එනකොට ඔයා තේරුම් ගන්න ඕන රයිට් මොනවද මේ weekend sales price reductions ඔන්න ඔයා ගැන පොඩි අවබෝධයක් සකසා ගන්න ඕන. ඒ සම්බන්ධව channel එකේ auctions videos තියෙනවා listing videos තියෙන ඒවත් බලන්න. ඒ හැමදේම තියෙනවා. එතකොට weekend sales මොනවාද මේ weekend sales ගැන ඉගෙන ගන්න කියන්නේ. weekend sales කියන්නේ fixed format focus with sales. සමා වෙන්න ප්‍රියතම සංගීතය යනවා. පාන් චුම්පාන්. right. එතකොට weekend එකේ sales ගැන focus කරගන්න. weekend එකේ sales focus කරනවා කියන්නේ ඔයා මේ weekend එකට ගිහිල්ලා weekend එකේ item දැම්ම කියලා එකපාරට sell වෙන්නේ නැහැ. ඔයා ගිහිල්ලා ඔයාගේ items වල තියෙන ඒවල price reductions කරන්න. item අපි හිතමු දැන් මේ වෙනකොට item 20ක් තියෙනවා කියලා 20න් 10ක් fixed format එකක් තියෙනවා කියලා 10න් ඔයගොල්ලෝගේ store එකේ විදිහට අඩු කරගන්න ඒ item වලින් ඔයා අනිවාර්යයෙන්ම ඒවල price reduction එකක් කරන්න weekend එක focus කරලා weekend එක focus කරනවා කියන්නේ Friday වගේ දවසක ගිහිල්ලා price reduction කරන්න. price reduction කියන්නේ $20ක item එකක් නම් ඔයාගේ 130 තියලා 130න් 128ක් 27ක් 25ක් වගේ අඩු කරගන්න. අඩු කරගෙන දාන්න. මොකද ඒක view කරපු කට්ටිය ඉන්නවනම් දැන් මේ view කරපු කට්ටිය කියන්නේ කවුද? ඔයාගේ මෙන්න මෙතනින් මම මේ කියපු දේවල්. views impression හැදීගෙන එනවා. right පළවෙනි එපිසෝඩ් එකේ දෙවෙනි එපිසෝඩ් එකේ toy දෙකන කතා කරලා තියෙනවා. ඒ ටික හැදීගෙන එනවා. හැදීගෙන ඇවිල්ලා හිමීට ඔය හැදෙන crowd එක තමයි ඔයාගේ views බලලා තියෙන watchers ලා බලලා තියෙන්නේ. watchers ලා ඇවිල්ලා තියෙන්නේ.
right කවුරු කෙනෙක්ට මිස් වෙලා තියෙනවා නම් පහුගිය එපිසෝඩ් එක ගිහිල්ලා බලන්න ඊපල් ගයිඩ් කියලා වෙනම ප්ලේලිස්ට් එකක් තියෙනවා. ඒකත් එක්ක තමයි මේ සීරීස් එක යන්නේ. right price reduction එක දැම්ම ගමන් ඒගොල්ලන්ට යනවා මැසේජ් එකක්. එතකොට ඒගොල්ලෝ ඇවිල්ලා අනිවාර්යයෙන්ම 10 දිනකට ගියොත් 5 දිනකවත් ඇවිල්ලා බලන සම්භාවිතාවක් තියෙනවා කියලා සුහදවම සුබවාදීම හිතන්න අනිවාර්යෙන් බලයි. ඒතර හරි price එකක් දෙන්න වැඩිපුර price දෙන්න යන්න එපා. හරි price අඩු price එකක් දෙන්න යන්නත් එපා. ඔයාගේ store එකේ ඔයාගේ තියෙන stability ගතිය, ඔයාගේ reasonable ගතිය ඒක maintain කරන්න. අපි කියන්නේ prestige එක කියලා අන්න ඒ වගේ maintain කරන්න. ඒතකොට ගැටලුවක් වෙන්නේ නැහැ. ඔය price reduction ටික බලාගත්තට පස්සේ බලනකොට දානකොට customer style බලන්න. ඒතර views ප්‍රමාණය ටිකක් වැඩි වෙයි. sale එකක් අත ළඟ තියෙන්නත් ඉඩ තියෙනවා ගොඩක් දුරට. මේ තාම මේ මුල් අදියරේ ඉන්නේ ලොකුවට හිතන්න යන්න එපා. right. ඊට පස්සේ ඔයාගේ දැන් කලින් ගත්ත බයස්ලා ඉන්නවනේ. ඒ කියන්නේ first items ටික ගත්ත බයස්ලා එයාට පොඩි message එකක් දාන්න. ඒ තමයි ඔයාගේ පළවෙනි foundation එක. මම පළවෙනි වීඩියෝ ගොඩාක් කියලා දෙනවා ගැන පළවෙනි foundation එක ඒගොල්ලෝ තමයි ඇවිල්ලා ඔයාගේ එකේ items බලනවා නම් බලන කට්ටිය. ඔයාට මුලින්ම හම්බෙච්ච බයස්ලා. සුහදුක් විමසන්න නෙමෙයි අලුතෙන් item එකක් දැම්මම යවන්න මේ මෙන්න මෙහෙම item එකක් දානවා මේ දාලා තියෙනවා ගිහිල්ලා බලන්න කියලා. ඒගොල්ලෝ ඇවිල්ලා view එකක් ගනි. එතකොට ඔයාගේ extra view එකක් එන්නේ. ඔයා ගන්නවා නම් ගනි. ඒක additional sale එකක් විතර ඔයාට යනවා. ඒ වගේ ඉන්නවට බයිස්ලා හැකිනුන 10ටම දාලා දාන්න. අවශ්‍ය කට්ටිය බලයි අවශ්‍ය කට්ටිය නොබල ඉඳී. ඒත් ඔයා create කරන්න යන්නේ sale එකක්. ඒක ඔළුවේ තියාගන්න. Keep the flow going. මෙන්න මේක තියාගන්න. ඒ කියන්නේ flow එක යනවා කියන්නේ මොකද්ද? flow එක යනවා කියන්නේ ඔය list කරන්න ඕන. listing capacity තියෙනවා නම් 20ක් තියෙනවා නම් 20 කඩන්න මාසෙට කඩලා කොහොමද දාන්නේ? daily දාන්නවද? දවසක් කර දාන්නවද? weekend එක දිගට දාන්නවද? ඔය ඔක්කොම ඔළුවේ තියාගෙන කරන්න ඕන. ඒ flow එක drop කරගත්තොත් ඔයා මේ මෙතනට මාසයක් ආපු එක drop වෙනවා. මම 1 month on the road කියලා දැම්මේ. ඔන්න ඕක drop වෙනවා. හදාගෙන ආපු ටික ඉවරයි. එතකොට තමයි ගොඩක් කට්ටිය කියන්නේ right පටන් ගත්තේ හොඳට තිබ්බා දැන් drop වෙනවා. ඇයි ඒ drop වෙන්නේ? ඔයාම තමයි drop කරගන්නේ. වෙන කවුරුත් නෙමෙයි drop කරන්නේ. ඔයාගේ flow එක යන්නේ නැහැ. මොකද ඔයාට ඉවසීම නැහැ. ඔයා බලාගෙන ඉන්න sale යනකම්. එහෙම sale එන්නේ නැහැ. මේ sale හදන ටිකක් කියන්නේ මේ අද කොටු එපිසෝඩ් එකේ. ඒකත් එක්ක යනකොට ඔයාට නිදුනියවත්තම sale ටික හැදෙනවා. මං කිව්වේ පළවෙනි මාස ටික තමයි ඉවසන්න ඕන කියලා. ඉවසනකොට ඔයාටම තේරෙනවා sale හදාගන්න විදිහ, ඔයාටම තේරෙනවා sales grow කරගන්න විදිහ. හැබැයි flow එක මගදී නැවැත්තුවොත් මේ ඔක්කොම ඉවරයි. ඔක්කොම ඉවරයි. පටන් ගත්ත එකත් අපරාධ. මෙච්චර එපිසෝඩ් 3ම බලපු එකත් අපරාධ. right. change of category. මෙන්න මේක. හැම වෙලේම නෙමෙයි category ටික change කරන්න පුළුවන්. right. but you should try. ඒ කියන්නේ item 20ක් වගේ තියෙනවා නම් එකක් විතර අර කලින් කිව්වා category එක පොඩ්ඩක් එහාට මෙහාට කරලා change කරන්න. එක category එකක්. ඒකට සමහරවිට views එන්නේ නැතුව වෙන්න පුළුවන්. views එන්න පුළුවන්, sell වෙන්න පුළුවන්. ඒ දේ දැනගන්න නැතුව change කරන්න එපා. එහෙනම් change කරන්න. වැරදින්නට ප්‍රශ්නයක් නැහැ. මේ වාගේ account එක මේ ඔයා යන ගමන ඔයා තමයි ඉදිරියටම යන්නේ. right. එතකොට ඒ try කරද්දී ඕනම category එක try කරන්න. හැබැයි මතක තියාගන්න අර $30 60 සීමාවේ තමයි fix format එකක් දාගන්න ඕන category change කරද්දී. right. මේක ඇත්තටම අර gray area එකක් වගේ අපි try කරනවා ආවොත් ආවා හොඳයි කියලා. ඊට පස්සේ ආයි category try කරන්න පුළුවන්. හැබැයි first months වල මේ විදිහට try කරන්න category change එක. එතකොට ගැටලුවක් වෙන්නේ නැහැ. In a matter of weeks you will gain few sales. ඔය process එකට යනකොට ඒ කියන්නේ මේ flow එක. හරිද? keep the flow going. flow එක කොහොම යද්දී in a matter of weeks ඔයාට සේරේ sale ටිකක් හැදෙනවා කියලා. මේ ලොකු sales නෙමෙයි පොඩි sales. අපි හිතමු එකකින් $2 කියලා. දෙක කියලා fix format අපි හිතමු 3ක් 4ක් sell වුණා $8ක් $10ක් ඇවිල්ලා. අන්න ඒ විදිහට හිතන්න. පොඩි targets. right. ලොකු targets නෙමෙයි. මාසෙන් ලක්ෂයක් හොයන්න, ලක්ෂයක් හොයලා වාහනයක් lease කරලා ගන්න. එතකොට ඇත්තටම ලක්ෂයක් හොයලා ගන්න බෑ අපි. හැබැයි කියන්නේ මේ විදිහටනේ. එතකොට ගෙවල් හදන්න යන්නේ. ඒව මුකුත් නෑ තාම. මේ තාම ඔයාගේ පාත් එක හරියට හදාගෙන ස්ටේබිලිටි එකක් හදාගන්න යන මාස කිහිපය. right. අපි ඉදිරියට කතා කරමු කොහොමද ඉන්වෙස්ට්මන්ට් එකක් කරගන්නේ, කොහොමද මේ හම්බ වෙන සල්ලි යොදව ගන්න. ඒක ගැනත් ඕනනම් මම කතා කරන්නම් ඉදිරියට යනකොට මේ ගයිඩන්ස් මේ ප්ලේලිස්ට් එකේ. right. දැනට ඔයාත් ඉන්නේ තාම පොඩියට පටන් ගන්න මේ කෙනෙක් විදියට. right. එතකොට පොඩි සේල්ස් එකක් එන්න ඕන. එහෙම ආවේ නැතා කියලා බොරු වෙන්නත් එපා. තාම ටෙස්ටිං මේ මාස කිහිපය තුල ඉන්නේ. right. මං අන්තිමේටම දාන්නේ පළවෙනි වීඩියෝ දෙකේම තිබ්බේව තමයි a month of explore a month of uncertainty. මේ මාස
කිහිපය මේ මාසේ හැම මාසයක්ම මාස 3ක් යනකම් ඔයාට එක්ස්ප්ලෝර් කරන්න තමයි තියෙන්නේ. දැන් කලින් වීඩියෝස් දෙකත් එක්ක ඔයා හරියටම ආවනම් මේ වීඩියෝ එකේ තියෙන දේවල් ටිකක් ඒ ටිකක් දාගත්තොත් ඔයාට තේරෙයි ඉදිරියට යන මාසේ තව ගොඩක් හොඳට ප්ලෑන් කරගන්න පුළුවන් කියලා. right මම මේ වීඩියෝ එකේ ගොඩක් කිව්වේ ටිප්ස් ටිකක්. ගොඩක් ටිප්ස් ඇන්ඩ් ට්‍රික්ස් ටිකක් කිව්වේ මේ මන්ත් එකක් යනකොට. right ලොකු දේවල් නෙමෙයි. මොකද ගොඩක් දේවල් මේකේ මේ මන්ත් එකේදී කරන්න නරකයි. අපි හරි විදියට මේ process එක යනවා නම් මේ month එක solidity එක වෙනවා. ඊට පස්සේ අපි ටිකක් යනකොට අපිට ගොඩක් දේවල් try කරන්න පුළුවන්. එතකොට ඔයාටත් experience එක තියෙනවා. ඔයාටත් ඒ දැනුම තියෙනවා. ඔයා දන්නවා ඔයාව කොහොමද ඔයාගේ store එකක් හරකව ගන්න ඕන විදියත්. right එතකොට මේ month හැම එකෙම එමයයි මේ month එක තමයි uncertainty එක තියෙන month එක. ඒක තමයි explore කරන්න තියෙන්නේ හරියටම. Beginning is tough but rewarding. තාමත් එහෙමයි. දැන් අර එපිසෝඩ් 3 බලලා ඉන්නවනම් දැන් ගොඩක් කම්ෆර්ටබල් ඇතිනේ. ගොඩක් කොන්ෆිඩන්ස් ඇති. එහෙනම් තාමත් රිවෝඩින් එකක් ලබා ගන්න ඒ ටෆ් කියන පරිච්ඡේදේ ඔයා යා යුතුමයි අමාරුයි. රයිට්. ඒක යවන්න තව එපිසෝඩ් එකක් තමයි මේ තියෙන්නේ. ඒකත් එකතු කරගන්න. ඉතින් මේකින් ගත්ත පන්නරයයි අනිත් තුනයි එකතු කරලා දැන් වෙනකොට ඔයාට සාමාන්‍ය නොලෙජ් එකක් ලැබිලා තියෙන්න ඕන මේක කොහොමද ප්‍රොසෙස් එක යන්නේ කියලා. right ඉතුරු එකකින් හම්බු වෙමු එහෙනම් හරියට ඔලුව තියාගන්න ධාරණය කරගන්න auction based traffic එකකුත් එක්ක fixed format ටිකක් input කරන විදිහ තමයි මේ episode එකේ මම කතා කරේ right good luck think wisely don't work hard work smart happy selling please subscribe my channel අපි සිස් channel කීපල් hub එකත් subscribe කරන්න යක්ෂකයා channel එක යක්ෂයා group එක තියෙනවා මේ හැම එකටම එකතුලා දැනුම් වර්ධනයට අපිට chance and all the very best bring more Sri Lanka happy selling